සාමාන්‍ය පෙළ චිත්‍රකලාව විෂයෙන් ඒ සාමාර්ථයක් ගන්න ඔබත් කැමතිද? අමාරු පාඩම් සරලව රිද්මයානුකූලව ඉගෙන ගන්න එක්වන්න ලංකාවේ හොඳම කලා අධ්‍යාපන නාලිකාව සමග. රිද්මික් කැන්වස් ඔබේ සිහිනය පාට කරන ආර්ට් එඩියුකේෂන් චැනල් එකයි. අද අපි සාකච්ඡාවට ගන්නේ අධ්‍යයන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ චිත්‍රකලාව 2021 විභාග ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න අංක 16 සිට 20 දක්වා අර්ථය පැහැදිලි වනසේ සම්පූර්ණ වාක්‍ය බැගින් ලියන්න ලෙස සඳහන්ව ඇති ප්‍රශ්න 5යි. 16. ලකුණු කැපීම. වෙස් මුහුණක මූලික හැඩය මතු කර ගැනීමෙන් පසු එහි ඇස්, නාසය සහ මුඛය වැනි සියුම් අංග ලක්ෂණ මනවින් ඉස්මතු වන පරිදි නියන් භාවිතයෙන් ලකුණු කැපීම සිදු කරනු ලබයි. එමෙන්ම මිනිසකුගේ මුහුණේ ප්‍රමාණයට ගැළපෙන පරිදි වෙස් මුහුණේ ඇතුළු පැත්ත හාරා ඉවත් කර ගැනීම මේ අවස්ථාවේදී සිදු කෙරේ. ඒ අනුව පිළිතුර වෙස් මුහුණු කර්මාන්තයේදී සකස් කරගත් ලීය මත ඇස, නාසය, කට වැනි සියුම් තැන් ලකුණු කිරීම ලෙස සඳහන් කළ හැකියි. 17. පේකඩ. වාස්තු විද්‍යාව සහ කැටයම් කලාවට අනුව පේකඩ යනු ශ්‍රී ලංකාවේ සාම්ප්‍රදායික දැවමය ගෘහ නිර්මාණ ශිල්පයේ දක්නට ලැබෙන සුවිශේෂී අංගයකි. මෙය කුළුණක මුදුනත් වහලේ බාල්කයත් සම්බන්ධ කරන සංදිය ලෙස ක්‍රියා කරයි. මහනුවර යුගයේ වාස්තු විද්‍යාත්මක ලක්ෂණ විදහපාන ඇම්බැක්කේ දේවාලයේ දැවමය කුළුණු මත මනහර ලියවැල් සහ පද්ම කැටයමින් අලංකාර කරන ලද පේකඩ යොදා ගැනීමෙන් වහලේ බාල්ක සඳහා ශක්තිමත් ආධාරකයක් සපයා ඇත. කුළුණක් මත තිරස් අතට තබන බාල්කයක බර සමබරව කුළුණ වෙත බෙදා හැරීම මෙහි ප්‍රධාන තාක්ෂණික කාර්යයි. බොහෝ විට මෙය කුරුසයක හැඩයට cross-shaped අත් හතරක් විහිදී යන පරිදි නිර්මාණය කර ඇත. පේකඩයක මුහුණත් මත බහුලවම දක්නට ලැබෙන්නේ ලියවැල්, පද්ම හෝ බිනර මල වැනි සාම්ප්‍රදායික මෝස්තරයි. ලංකාවේ පැරණි ගොඩනැගිලිවල මේවා නිර්මාණය කිරීමට ශක්තිමත් දැව ලෙස ගන්සූරිය මිල්ල භාවිතා කර ඇත. ඒ අනුව දෑකණුවල කුළුණු මුදුනෙහි හතර පෙත්තර විහිදී යනසේ නිර්මාණය කර ඇති කලාත්මක අංගයකි. ඇම්බැක්කේ දේවාලය, ශ්‍රී දළදා මාලිගාව යනාදී ස්ථානවල දැකිය හැකි අංගයකි. යන පිළිතුරවලින් එකක් සඳහන් කිරීම ප්‍රමාණවත්ය. 18. කවන්ධ. චිත්‍රශිල්පීන් සහ මූර්ති ශිල්පීන් මිනිස් සිරුරේ මාංශපේශි බෙදී යන ආකාරය සහ එහි හැඩය නිවැරදිව අධ්‍යයනය කිරීම සඳහා හිස සහ අත්පා රහිත කවන්ද ආකෘති ඇඳීමට හෝ නෙලීමට වැඩි නැඹුරුවක් දක්වයි. කලා ඉතිහාසයේදී අපට කවන්ද කොටස් හමුවන ප්‍රධාන අවස්ථා දෙකකි. අතීත නටබුන් ලෙස පැරණි ප්‍රතිමා කාලයාගේ ඇවෑමෙන් කැඩී බිඳී යාම නිසා හිස සහ අත්පා අහිමි වී ඉතිරි වූ කොටස් නිදසුන් ලෙස ග්‍රීක සහ රෝම ප්‍රතිමා සඳහන් කළ හැකි. කලාත්මක නිර්මාණයක් ලෙස හිතාමතාම ශරීරයේ බඳ කොටසට පමණක් අවධානය යොමු කරමින් නිර්මාණය කරන කලාකෘති. හිස නැති ශරීරය මේ නමින් හැඳින්වේ. ඉන්දු නිම්න ශිෂ්ටාචාරයෙන් හමුව ඇති රතු වැලිගලින් සහ අලු වැලිගලින් කළ කවන්දරුව හමු වී ඇත. ලෙස පිළිතුර සඳහන් කළ හැකි. 19. අර්ධ උන්නත. මූර්ති කලාවේදී අර්ධ උන්නත බේස් රිලීෆ් ඕ ලෝ රිලීෆ් යනුවෙන් හැඳින්වෙන්නේ සමතල පසුබිමකින් යම් ප්‍රමාණයක් ඉදිරියට නිරායනසේ කැටයම් කිරීමේ කලාවයි. මෙහිදී සම්පූර්ණ මූර්තියක් මෙන් වටකුරුවට නෙලීමක් සිදු නොවේ. මූර්තියේ ඉදිරිපස සහ පැතිපෙනුම පමණක් දිස්වන අතර පසුපස කොටස මතුපිටට සම්බන්ධ වී පවතී. මෙම ක්‍රමය මගින් ආලෝකය සහ අඳුර light and shade භාවිත කරමින් රූපවලට ජීවමාන බවක් ලබා දෙයි. විශේෂයෙන්ම විහාරස්ථානවල සහ පැරණි ගොඩනැගිලිවල බිත්ති සැරසීම සඳහා මෙම ශිල්ප ක්‍රමය බහුලව යොදා ගැනේ. කැටයමක් නෙලීමේදී ඉන් අඩක් ඉහළට මතුවන ආකාරයෙන් නිර්මාණය කිරීම ලෙස පිරිතුර සඳහන් කළ හැකි. 20. ටෙම්පරා. ටෙම්පරා යනු ස්වභාවික වර්ණක සමග බන්ධක මාධ්‍යයක් ලෙස බිත්තර කහමදය ගස්වලින් ලබා ගන්නා මැලියම් මිශ්‍ර කර සිතුවම් ඇඳීමේ පැරණි ශිල්ප ක්‍රමයකි.
මේ විශේෂයෙන්ම බිතු සිතුවම් කලාවේදී ඉතා ජනප්‍රිය වූවකි. ටෙම්පරා සීගිරිය සහ දඹුල්ල වැනි ඓතිහාසික ස්ථානවල ඇති ලාංකීය බිතු සිතුවම් නිර්මාණය කිරීමේදී වර්ණක දිගුකාලීනව පවත්වා ගැනීම සඳහා ස්වභාවික මැලියම් මිශ්‍ර කළ ටෙම්පරා ශිල්ප ක්‍රමය භාවිත කර ඇත. ටෙම්පරා ශිල්ප ක්‍රමයේ විශේෂතා. කල් පැවැත්ම. මෙම ක්‍රමය මගින් ඇඳි සිතුවම් සියවස් ගණනාවක් වූද වර්ණ මැකී නොගොස් පවතී. වියලීමේ වේගය. ටෙම්පරා මාධ්‍ය ඉතා ඉක්මනින් වියලෙන බැවින් ශිල්පියාට ඉතා සැලසුම් සහගතව සහ ඉක්මනින් වැඩ කිරීමට සිදුවේ. වර්ණ ගැන්වීම. මෙහිදී වර්ණ තට්ටුව මත තට්ටුව තබමින් සිතුවමට ගැඹුරක් ලබා දීම සිදු කරයි. ඒ අනුව පිරිතුර වියලි බදාමය මත බන්ධන මාධ්‍යයක් සමග මිශ්‍ර කරගන්නා ලද වර්ණවලින් ඇඳීමේ ක්‍රමය වියලි බදාමය මත සිතුවම් කිරීමේ ශිල්ප ක්‍රමයයි. 2021 වසරේ ප්‍රශ්නවලින් ඔබ ලැබූ ඒ පන්නරයත් සමගම මීළඟ වසරේ ප්‍රශ්නපත්‍රයේ ජයගන්නා ආකාරය පිළිබඳ අපේ සුවිශේෂී විවරණය සමගින් නැවතත් හමුවෙමු. ස්තුතියි!